අපි යන හැමතැනකම අපිට ඉන්ටර්නෙට් කනෙක්ට් වෙන්න අවශ්‍ය වෙනවා. මේ වගේ 4G රවුටර් එකක් රැගෙන යාම ප්‍රායෝගිකව කරන්න අමාරුයි. විශේෂයෙන් ඔබ වාහනයක දුර ගමනක් යනකොට Android Play එකේ නැවිගේෂන් එක භාවිත කරනවා. එහෙමත් නැත්නම් ඔයා මීටප් එකක එක දිගට පැය කිහිපයක් ලැප්ටොප් එක පරිහරණය කරනකොට ඔයාට ඉන්ටර්නෙට් කනෙක්ට් වෙන්න අවශ්‍ය වෙනවා. මොකක්ද ඒ තියෙන විසඳුම? ඔයාට එකපාර හිතෙන්න පුළුවන් මොබයිල් ෆෝන් එකේ හොට්ස්පොට් ඔන් කරගත්තා නම් හරිනේ කියලා. නමුත් නිතරම හොට්ස්පොට් එක භාවිත කරන විට මොබයිල් ෆෝන් එක රත් වෙලා බැටරි ලයිෆ් එක අඩු වෙනවා වගේම ඔයා ගෙදර යන කලින් ෆෝන් එකේ බැටරි ලෙවල් එක අඩු වෙලා මොබයිල් ෆෝන් එක ඕෆ් වෙන්නත් ඒ හේතුවක් වෙනවා. මේක විසඳුමක් විදිහට මම ඔන්ලයින් ඕඩර් කරලා Prolink Wifi HotSpot එකක් එහෙමත් නැත්නම් 4G portable router එකක් ගත්තා. මේකේ මොඩල් නම්බර් එක PRT7011L. ඒ වගේම 300 Mbps Wi-Fi speed එකක් තියෙනවා කියලා මේ සඳහන් වෙනවා. මෙය රටවල් 185ක භාවිත කරන්න පුළුවන්. වරක් චාර්ජ් කිරීමෙන් පසු පැය 10ක් දක්වා භාවිත කිරීමේ හැකියාව තියෙනවා. මේ තියෙන QR කෝඩ් එක ස්කෑන් කරලා මොබයිල් ඇප් එකකින් මේ මොනිටර් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම Windows, macOS, Linux, Android, iOS යන operating systems වල මේ භාවිත කරන්න පුළුවන්. මෙහි යටපැත්තේ serial number, MAC address, IMEI number එක සඳහන් වෙලා තියෙනවා. මේ box එකේ අනිත් පැත්තේ අනිකුත් features and technical details තියෙනවා. දැන් අපි මේක unbox කරලා වැඩි විස්තර කතා කරමු. මුලින්ම Prolink Wifi HotSpot එක එහෙමත් නැත්නම් Prolink 4G portable router එක දැක් ගන්න පුළුවන්. IMEI numbers print කරලා තියෙන sticker එකක් තියෙනවා. ඒ වගේම 1 meter charging cable එක තියෙනවා. මේක micro SD port එක තියෙන charging cable එකක්. ඊට පස්සේ බැටරි එක තියෙනවා. user manual එක. මෙහි වෙනම මේ portable hotspot එකේ උපාංග විස්තර කරලා තියෙනවා. ඒ වගේම පියවරින් පියවර මේ portable hotspot එක configure කරගන්න ආකාරය මේ සඳහන් කරලා තියෙනවා. මේ 2000 mAh lithium polymer battery එකක්.
මේ උඩ කොටස ග්ලොස් ෆිනිෂ් එකකුත් පල්ලෙහා කොටස මැට් ෆිනිෂ් එකකුත් ලබා දීලා තියෙනවා. මෙතන micro SD charging point එක තියෙනවා. කෙරවලින්ම power button එකත් ඊළඟට WPF Wi-Fi on off button එකත් බලා ගන්න පුළුවන්. මේක පහසුවෙන්ම ස්ලයිඩ් කරලා ගලවන්න පුළුවන්. මෙතන රිසෙට් බටන් එක තියෙනවා. මෙතන micro SD card slot සහ SIM card slot එක තිබෙනවා. දැන් මම මේ ස්ටිකර් එක ගලවලා SIM එක ඇතුල් කරනවා. මම මේ පෙන්වන ආකාරයට SIM එක මේට ඇතුල් කරගන්න පුළුවන්. ඊට පස්සේ SIM card slot එක මේ විදිහට ලොක් කරගන්න ඕන. දැන් අපි බැටරි එක සම්බන්ධ කරලා device එක on කරලා බලමු. මුලින්ම power cable එක සම්බන්ධ කරලා මේක full charge කරලා ඉන්න. දැන් මම power button එක press කරලා Wi-Fi hotspot එක on කරගන්නවා. power indicator එක කොළ පාටින් තියෙනවා නම් device එක boot වෙනවා. නිල් පාට නම් battery level එක 60ත් 100ත් අතර තියෙනවා. ambient color එකකින් හිමීට blink වෙනවා නම් ඒ කියන්නේ device එක charge වෙනවා. ambient color එකක් විතරක් තියෙනවා නම් battery level එක 15ත් 160ත් අතර ප්‍රමාණයක තියෙනවා. රතු පාට නම් බැටරි ලෙවල් එක 15කට වැඩිය අඩු වෙලා. බැටරි ඉන්ඩිකේටර් එක, සිග්නල් ඉන්ඩිකේටර් එක, Wi-Fi ඉන්ඩිකේටර් එක සහ SMS ඉන්ඩිකේටර් එකකුත් මෙහිදී තියෙනවා. බැටරියත් සමග මෙහි බර ග්‍රෑම් 93ක් වෙනවා. LTE network එක තුල data connection speed එක මෙගාබයිට් 150ක් දක්වා තිබෙනවා කියලා මෙහි සඳහන් වෙනවා. Automatic network selection පහසුකම එනම් SIM එක insert කරලා කිසිම configuration එකක් කරන්න නැතුව internet access ලබා ගැනීමේ හැකියාව. Wi-Fi devices 10ක් දක්වා සම්බන්ධ කිරීමේ හැකියාව. Wi-Fi සහ USB යන ක්‍රම දෙකෙන්ම internet එකට සම්බන්ධ වීමේ හැකියාව. එමෙන්ම 64GB දක්වා micro SD card එකක් භාවිත කරලා file sharing පහසුකමක් මෙහි තියෙනවා. TDD සහ FDD කියන bands දෙකම මේට සහයෝගය දක්වනවා. එමෙන්ම 3G සහ 4G coverage දෙකේම මේ ක්‍රියා කරවන්න පුළුවන්. දැන් අපි speed test එකක් කරලා බලමු. දැන් අපි HD quality එකේ YouTube එකේ වීඩියෝ එකක් ප්ලේ කරලා බලමු.
දැන් අපි මොබයිල් ඇප් එක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා මේ පෝර්ටබල් හොට්ස්පොට් එක කන්ෆිගර් කරගන්න ආකාරය බලමු. මුලින්ම මොබයිල් ෆෝන් එකේ Wi-Fi on කරලා පෝර්ටබල් හොට්ස්පොට් එක ඇඩ් කරගන්න. QR කෝඩ් එක ස්කෑන් කරලා මේ ලින්ක් එක ටච් කරන්න. දැන් මම Prolink M Wi-Fi කියන මේ ඇප් එක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. දැන් user manual එකේ තියෙන විදිහට username and password enter කරන්න. දැන් අපිට මේ විදිහට මේ device එකේ settings ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට කැමති විදිහට මේකේ settings වෙනස් කරගන්න පුළුවන්. මෙතනදී network connection එක, battery health එක, Wi-Fi users ලා, file sharing, SMS, ඒ වගේම reboot වැනි details බලා ගන්න පුළුවන්. දකුණු පැත්තේ උඩ කෙළවරේ තියෙන edit settings button එක touch කිරීමෙන් අපිට තියෙන settings වෙනස් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මම කලින් භාවිතා කරපු TP-Link Wi-Fi hotspot එක. මේ මම අවුරුදු 4ක් පමණ භාවිතා කරුවා. නමුත් දැන් මේ භාවිතා කරන්න පුළුවන් තත්ත්වයක නැහැ. ප්‍රමාණයෙන් ගත්තොත් උසින් දෙකම බොහෝ දුරට සමානයි. පළලින් Prolink Wi-Fi hotspot එක තරමක් වැඩි. මේ දෙකේ ප්‍රධාන වෙනස්කම් ගත්තොත් TP-Link එක 3G device එක, ඒ වගේම Prolink එක 4G device එක. TP-Link එකේ lithium ion battery එකක් තියෙන්නේ. Prolink එකේ lithium polymer battery එකක් තියෙන නිසා Prolink device එක වැඩි safety එකක් තියෙනවා කියලා අපිට හිතන්න පුළුවන්. ඔබ මේ වීඩියෝ එකට කැමති නම් මේක like කරන්න අමතක කරන්න එපා. ඉදිරියේදීත් මේ වෙන වීඩියෝ බැලීමට කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා notifications on කරලා තියාගන්න.